අගෝස්තු මාසේ ආබාධිත දීමනාව කවද්ද ලැබෙන්නේ? ඔන්න ඉතින් ඒ ප්‍රශ්නෙට පිළිතුරක් තමයි මේ වීඩියෝ එක හරහා ඔයාලට ගේන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් වැඩි කතා ඕනේ නෑ. අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කවද්ද මේ ආබාධිත දීමනාව ඔයාලට ගන්න පුළුවන් කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පොඩි මතක් කිරීමක් කරනවා. මේ වගේ වැදගත් තොරතුරු බලන්න චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක එකතු වෙලා ඉන්න කියලා. හරි ඉතින් ඔන්න ඔයාලගේ ආබාධිත දීමනා අගෝස්තු මාසේ ලැබෙන්නේ 29 වෙනිදා. ඉතින් රජයෙන් දැනට නිකුත් කරලා තියෙන නිවේදන අනුව 29 වෙනිදා ඉඳලා තමයි ඔයාලට ඔයාලගේ බැංකුව හරහා මේ දීමනාව ලබා ගන්න පුළුවන් වෙන්නේ. දැන් ඔයාලා බැංකුව වෙත ගියයි කියලා ඔයාලගේ ආබාධිත දීමනාව ඔයාලට ලබා ගැනීමට හැකියාවක් නෑ. ඉතින් අගෝස්තු 29 වෙනිදා කියන දිනය වෙනස් වීමක් හෝ කිසිදු යාවත් කාලීන කිරීමක් සිදු වුවහොත් ඔයාලට එයත් වීඩියෝ එකකින් රැගෙන එන්න අපි සූදානම්. ඉතින් මේ වීඩියෝ එක හරහා ඔයාලට වැදගත් තොරතුරක් ලැබුණයි කියලා මම හිතනවා. ඉතින් මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා ඒ වගේම නොදන්න කෙනෙක්ට බලන්න ෂෙයා කරන්නත් කියලා ආදරෙන් හැමෝගෙන්ම ඉල්ලනවා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට මේ වීඩියෝ එකෙන් ගිහින් එන්නම්. හැමෝටම ජය වේවා.